දැන් ඉතින් ආයි මේ ටික ආයි ඊළඟ කරන්නේ ඊළඟ ෂෙඩියුල් එකේ. අද විතරනේ. ඔව් ඒකනේ. වැඩක් නෑ. අද ගොඩක් ගහගමු ඈ. අද ගොඩක් ගහන්න ඕන. කෑ ගහන්නේ මේ ජයන්. මේ මෙයා තමයි ජයන්. දැන් උඹට අර ප්‍රධාන චරිත ටිකත් වෙනම එව්වා. මේ ඉන්නේ අපේ මේකප් කරන අයියා. මේ ඔයගොල්ලෝ දන්නවා මෙයාව. මෙයා තමයි මේ උදේසිරි අයියා. හලෝ අයියේ. හලෝ කියන්නේ. මේ ඉන්නේ නාට්‍ය කාපු එක්කෙනා. එයා තමයි මේක ලියන්නේ. හායි කියන්නේ. මොනවද කියන්නේ? Behind the scene hi කියන්නේ. අර ඉන්නේ ඔයාගේ අම්මා. නෑ මම. මගේ අම්මා නෙමෙයි. නංගම්මා. ආ නංගම්මා. නෑ මං ඔයාගේ අම්මා නෙමෙයි. ඒ මූණට කියනවද මං අහන්නේ? මේ ඉන්නේ රොඩා. හායි. කො අපේ තරහකාරයා? ඇඳේ. Hello hello. Hi. එන්න අපේ කස්තුරු නංගි. මං මෙච්චර එයා පොඩි කාලේ බම්බුවා. බම්බුවා. ඒක මේක හිත කරලා තියෙනවා. මං මෙච්චර කාලයක් ටෙලි නාට්‍ය කරලා තියෙනවා බිහයින්ඩ් ද සීන් කියන එක දන්නේ නෑ. ඒක ලියලා නැද්ද? ආ ආ. රොඩා පොඩි එළියට යන ඇඳුමක් දාගන්න. එළියට යන ඇඳුම. ආ ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන ඩිරෙක්ටර් කියලා ඔක්කොම බයිනවා. පුතුව බැනිලා බයින් ටක් ගාලා එන්න කියලා. ඉතින් අර යනවා. ගන්නේ 480 එන්නේ. ඒ බයින මේ- මරුනේ hina වෙලා. බැනලා බැනලා හිනා වෙනවා. මේ ඔව් කැරකෙන්නේ නෑ නෑ ඔව් උලක් වාගේ. ඒ කොණ්ඩේ වවාගෙන ඇවිල්ලා දැක්කද? කොණ්ඩේ බලන්න ඔයාලා බලන්න දැන් කොණ්ඩේ වවලා ඉන්නවා. ඒ කන්ට්‍රිබියුට් තියාගන්න අයියෝ මොකද්ද කරන්නේ? ටිකට් එක ලඟ අපි වාවා ගාලා ඔබලා YouTube දාපල්ලා කොණ්ඩේ වාවා ගාලා හදනවා. ඔව් කෙලවෙනවා එහෙම වුණොත්. අම්මෝ කෙලවෙනවා. ඕකට වඩා බලන්න ඕක. කාමරේට එන්න ඕන පුද්ගලයන් ඉන්නවා නැති පුද්ගලයන් ඉන්නවා. ඩිරෙක්ටර්යි මේ කැමරාමනුයි ඔක්කොමල්ලා කාමරේ ඉන්නවා කවුද ෂූට් කරන්නේ? උඹලාද වැඩ නැද්ද ඕනෙ? නළුවෝ නැතුව ෂූට් කරන්නේ. නළුවෝ නැති ඉඳ හොයන්නේ. නළුවෝ නැති ඉඳ ෂූට් කරන්නේ මොනවාද? හරිද? සතුටුද? අහගත්තනේ සුද්ධ සිංහලේ. Thank you. Cut. බෑ චරිතේ තනියෙන් ගන්න. නෑ නෑ දාන්න. මොනවාද ඉල්ලන්නේ අයියේ? රවි. මොනවාද ඉල්ලන්නේ? මොනවාද ඉල්ලන්නේ? සානදා ඇයි මං ගංගානොර ආධාර දෙන එකෙක් වගේ පේනවා. නෑ එන්නේ ඉඳලා ඉඳලා ජනාධිපති වගේ. මොනවාද? මම සහ ඔබ මේ ෂූටින් ලොකේෂන් එකේ තමයි ඉන්නේ. මේ ඉන්නේ මේ ආ මේ හලෝ හලෝ. කොහොමද? මේ අපි තරහකාරයෝ. මේ ඉන්නේ මේ ලොකුම තරහකාරයා. මෙයා කවුද දන්නවද? මෙයා තමයි මේ වැඩේට අපිට සල්ලි දෙන එක්කෙනා. හොඳින්ම තියාගන්න ඕන පුද්ගලයා තමයි. මේ පේනවනේ. ආ, එන්න බැහැ. පේනවනේ ෂූටින්. ඕක තමයි හැමෝම ෂූටින් වෙන තියෙන රහස. බැලුවොත් ෂූටින් ඉන්න එකත් ඉන්නවනේ. ඒක නෙමෙයි මරු රියැක්ෂන් එකක් තිබ්බා. ජගත් අයියා මෙතෙන්ට ඇවිල්ලා. මෙන්න වැන්දා. කොහෙද අයියේ? තනමල්ලේ. ඇත්තද ගමද? ඔයාගේ ගමද තනමල්ලේද? බලුවන්ට ඔය කට්ටිය තෑගි අරගෙන ඉන්නේ ගොඩාක්. ලේස් එක දෙන්න. හරිද? හිතුවක්කාර තීරණයක් ගත්ත කියලා දුක් වෙන්න එපා. සමහර විට අපේ අම්මලා තාත්තලාත් ඔය කාලේදී ඔය වගේ තීරණ ගන්නවා. උඹ දැන් තේරුම් ගන්න ඕන. අපි අනිවාර්යයෙන්ම අපේ ඇස් ඉස්සරහින් ඉන්න මිනිස්සු අපිව කරදර කරනවා. අපි අපේ හිත කරදර කරනවා. දැන් මෙතනින් චුට්ටක් පස්සට දාන්න. වාඩි වෙලා හිටියා. දැන් මේ වාවා. මේ. අන්දපො. අද නෑ නයෝ එහෙට ගියොත් නම් මැදට එන්න. මැදට එන්න. ඔය ඔය අන්න එතන. මෙයා පොඩ්ඩක්. ආ මෙයා නෑ. ඔව්. නෑ එයා ඉන්නවා එයා ඉන්නවා. එයා ඉන්නවා. ඉතින් ක්‍රොස් කරන් ගියට කමක් නෑ. මෙහෙම මෙහෙම ඇවිල්ලා මං කියන්නේ මෙයා එන්න එනකොට දැන් නැගිටිනවනේ. පොඩ්ඩක් මෙයා අර එයා සනසන එකක් තියෙනවා. ඒ කියන්නේ ගියොත් පොඩි. බය වෙන්න එපා. ඒ වගේ පොඩි එකක් හදාගන්න. මාව කපන්නමයි බලන්නේ. උදෙත් ෆ්‍රේම් එකෙන් කැපුවා. හරි නරකයි. මට මෙහෙම ඉන්න බෑ නේ සීන් එකේ. ඈ? මට මෙහෙම ඉන්න බෑ නේ සීන් එකේ. මට? මෙහෙම ඉන්න බෑ නේ ෆෝන් එක අරගෙන. අනේ. ඔය හරි ඔයා ඕකනේ පාවිච්චි කරන්නේ. නෑ වීඩියෝ කරගෙන. එයා සීන් එක යනකම් වීඩියෝ කරනවා. ඊට පස්සේ ඒ අතර කියනවා ලයික් කරන්න කමෙන්ට් කරන්න. ආ කියන්නකෝ. ලයික් එක කියනවා. නෑ. ඒ සාමාන්‍ය නිකන් මේ පොඩි එකක් තියෙනවද? පොඩි එකක් තියෙනවනම් දෙන්න. අවුලක් නෑ. ඕගැනික්. ඕගැනික්. කොස්සට ෆෝන් එක. ඔන්න පොඩි එකක් තියෙනවා. මේක ආයි කන්ටිනියු දුවන නෑ කවන්නේ ආවන්නේ නෑ අවුලක් නෑ. නෑ මේ වගේ තුනක් තිබ්බා. ඉතින් ඔයාට තියෙන ඔය වගේ ෆෝන් එකක් මං අරන් තියෙනවද? නෑ. නෑ ඇත්තටම නේද? නෑ ෆෝන් අරන් දුන්නාට ගන්න නෑ. ඔයා ෆෝන් අරන් දෙන්නේ නෑ සුද්ධිත් එක්ක කතා කරන නිසා. ඇයි මේ ඊයේ එපිසෝඩ් එකේ තිබ්බ ෆෝන් එක ගියේ. අත ඇවිල්ලා කර්ට් එක ආන්නේ හරි කමක් නෑ අන්නේ ආන්නේ වුණා ඒ අය ඇති. අත ඕනෙත් නෑ. ඔහොම ඇති. ඔව්. Stand by. ඒ වහලා ඒක ඒක දෙපාරක්ම හරි ස්ටෑන්ඩ් බයි. ආයිත් එකක්. ඕකේ. හරි දරුවෝ එන්න හරි. එළියෙන් එළියෙන් ලයිට් එකේ නිදා ගන්නවා දැකලා තියෙනවද? හායි. හායි. අනේ අනේ ඔව් ලස්සනටම කරා ඒක. අර පැරෙන ගමන් බෝතලේ කොටුවෙන් නිදාන්න. ඈ ඒක බං. වැඩිම රේටිං තියෙන. හරි රෙඩි. මේ බඩෙක් දන්නේ නෑ. මේ බඩේ දන්නේ නෑ නේ. මං බයිනවා නෑ මං බයි. ආ හරි ඕකේ. බඩ පොඩ්ඩක් මේ මොනිටර් එක දැන්. අන්න බූම් බූම් ජැක් බූම් මේ මේ. නෑ නෑ තව නෑ හොඳයි නෑ. ස්ටෑන්ඩ් බයි. නෑ නෑ ඔව් ඔව්. රෙකෝඩින්. ඇක්ෂන්. ඇඳුම් මැෂින් එකයි ගැරම් මැෂින් එකයි හයර් එකට අරන් තිබ්බ ලකි මහත්තයා. මොන පිස්සුවක් කියලාද මේ එකපාර ගලවන්නේ? ටීවී වල වෙන්නේ. සමහරවිට මං ගිහලා බලන්න. අනේ ඉතින් දැන් සේරම ඉවර වෙන්නේ. මං ගිහලා එන්නම්. බෑ. නෙමෙයි ඔයා මං දෙන්නේ නෑනේ. මං ගිහලා බලන්න. ඒක වෙන්නේ. ඕකේ. අනේ අක්කේ මූණ. අක්කේ තව සීන් කීයක් තියෙනවද? අනේ මේ අවස්ථාවේ ඇවිල්ලා අර ෂූටින් පැක් කියලා හිතලා තව සීන් එකක් වුණාම නෝ තමයි. තව සීන් දෙකක්. ඒක නෙමෙයි. අනේ පව්. මට හිටින්නේ නෑ. අයියේ. හිටි ගමන් කකුල් දෙක පන්නේ නැති වෙලා නෑ. 146 මම නෑ 76. 78. අනේ හලෝ. දෙන්නම එළියට යන්න ටක් ගාලා. අපේ අක්කා මේ අන්තිම සීන් එකට ලෑස්ති වෙන්න හදන්නේ. අන්තිම එකට කලින් එක. ආ බෝසනි මග බලන් ඒ ඉන්නේ. මගේ කට් එක තියෙනවා. ඇත්තටමද? ඒ කට්ටිය ගේට්ටු එක කට්ටිය.. මේ පෝස්ට් කරන්න. ඒ හීරෝ මේ හීරෝ. හොඳ වැඩ. ආ ඔය අද මෙහෙම බලන් ඔය මේ ගේට් එක අරින එක ගිහිල්ලා එදා සීන් එක මෙහා එන්නේ. ඒ සීන් අර තියෙනවද? ඔය කෑම කන එක ගේට් එක අරින යන එක. මට හිනා වුණා බං. හොඳ වැඩේ. මට අවුල නෑ දැන් මෙයත් එක්ක. ඒක තමයි. තනියම හිටියොත් අවුල. මං ඔය දැන් ඉන්න නිසා සතුට. අනේ පව්. ඒ සීන් එක ABC කියලා කියනවා. අයියේ කලිසම දාගෙන. දැන් ඉන්නේ ඔහොම ඉන්න මේ ඒක ගන්නේ වැස්ස නැත්තම්. ඒ කියන්නේ මං ජගත් ඒ මම කිව්වේ වැස්සේ. දැන් ඉතින් වහින්න කියලා ප්‍රාර්ථනා කරමු. මේක ගහගන්න දැන් මේක නැත්තම් ඒක ගහන්න.